Hello everyone, welcome to Sumaga English Academy YouTube channel. ඉංග්‍රීසියට හරි මග Sumaga English Academy YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලව ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ අපිට එදිනදා කතා බහේදී නිතරම අවශ්‍ය කරන ඉතා වැදගත් වාක්‍ය 20ක් පිළිබඳව. ඉතින් මේ වීඩියෝ එක මුලින් ඉඳන් අවසන් වෙනකන් හරියට බලන්න. සමහර විට ඔයා නොදන්න ඔයාට එදිනදා කතා බහේදී අවශ්‍ය කරන වාක්‍ය මේ වීඩියෝ එක තුල තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ තියෙන සියලුම වාක්‍ය එකිනෙක හොඳට කියවන්න පුරුදු පුහුණු වෙන්න. ඒවා Tamanගේ එදිනදා භාවිතයේදී යොදා ගන්නත් අමතක කරන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ මේ ඉංග්‍රීසි දැනුම තව තවත් දියුණු කරගන්න, වර්ධනය කරගන්න හැකියාව ලැබේවි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මාගේ මේ YouTube channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් මුලින් ඉඳන් සරල සිංහලෙන් මේ විදියට ඉංග්‍රීසි ඉගෙන ගන්න මාගේ මේ YouTube channel එකත් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු අපේ පාඩමට. හරි එහෙනම් ඉංග්‍රීසියට හරි මග Sumaga English Academy YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ එදිනදා කතා බහේදී නිතරම අවශ්‍ය කරන ඉතා වැදගත් වාක්‍ය 20ක් පිළිබඳව. ඉතින් මේ වාක්‍ය 20 හරියට කියවන්න පුරුදු පුහුණු වෙන්න ඒවා එදිනදා කතා බහේදී භාවිතයට ගන්න කියලා නැවතත් මතක් කරනවා. හරි එහෙනම් අපි බලමු ඒ වාක්‍ය මොනවාද කියලා. පළවෙනි වාක්‍යය. මට මුකුත් තේරෙන්නේ නැහැ. I don't understand anything. I don't understand anything. එහෙම නැත්නම් තවත් විදිහකින් අපිට කියන්න පුළුවන් I can't understand anything කියලා. දෙවෙනි වාක්‍යය. මේ මගේ නරක කාලය. This is my bad time. This is my bad time. ඒ වගේම තමයි තවත් විදිහකින් අපිට කියන්න පුළුවන් මේක. ඒ තමයි This is a bad time for me. This is a bad time for me. තුන්වෙනි වාක්‍යය. ඔයා හිතන විදිහට හැම දෙයක්ම හරියයි. Everything will be fine as you wish. Everything will be fine as you wish. ඔයා හිතන විදිහට කියන්න as you wish කියලා තමයි අපි කියන්නේ. හතරවෙනි වාක්‍යය. හේතුවක් මතයි හැමදේම වෙන්නේ. It is all happening for a reason. It is all happening for a reason. ඔක්කොම වෙන්නේ හොඳටයි. It is all happening for good. It is all happening for good. හයවෙනි වාක්‍යය. ජීවිතේ කොහොම හරි ගෙවන්න ඕනේ. Life has to go somehow. Life has to go somehow. හත්වෙනි එක. ඔයාම නැගිටින්න උත්සාහ කරන්න. Try to get on yourself. Try to get on yourself. අටවෙනි වාක්‍යය. තව වෙලා තියෙනවා. Time left. Time left. එහෙම නැත්නම් more time left කියලා කියන්න පුළුවන්. තව ගොඩක් වෙලා තියෙනවා කියලා කියන්න. නවවෙනි වාක්‍යය. ඒක එච්චර ලොකු දෙයක් නෙමෙයි. It is not a big thing. It is not a big thing. දහවෙනි වාක්‍යය. ඒ ගැන එච්චර හිතන්න එපා. Don't think about it too hardly. Don't think about it too hardly. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් Don't think about it too much කියලා. 11 වෙනි වාක්‍යය. අපි අවසන් වෙනකම් බලන් ඉමු. We shall wait till the end. We shall wait till the end. 12 වෙනි එක. ඒක මගේ වරදක් නෙමෙයි. It is not my fault. It is not my fault. 13 වෙනි වාක්‍යය. ඒක අත්වැරදීමක්. It is a mistake. It is a mistake. 14 වෙනි වාක්‍යය. ඒක නොදැනුවත්වමයි උනේ. It happened unwittingly. It happened unwittingly. එහෙම නැත්නම් නොදැනුවත්වමයි කියලා කියන්න unintentionally කියලා කියන්න පුළුවන්. එතකොට it happened unintentionally කියලා කියන්න පුළුවන්.
15 වෙනි වාක්‍යය. ඒක මට අදාළ නැහැ. It is not in my business. It is not in my business. 16 වෙනි එක. ඒක හිතාමතාම කරපු දෙයක්. It was done purposely. It was done purposely. එහෙම නැත්නම් හිතාමතාම කියලා කියන්න intentionally කියලාත් කියන්න පුළුවන්. එතකොට it was done intentionally කියලා කියන්න පුළුවන්. 17 වෙනි වාක්‍යය. ඒකට කමක් නැහැ. It's okay. It's okay. එහෙම නැත්නම් it doesn't matter. It doesn't matter. 18 වෙනි වාක්‍යය. දුක් වෙන්න දෙයක් නැහැ. There is nothing to worry about. There is nothing to worry about. 19 වෙනි වාක්‍යය. සමහර විට ඒක හරියයි. Perhaps it will be fine. Perhaps it will be fine. 20 වෙනි වාක්‍යය. ඇත්ත ලෝකේ ජීවත් වෙන්න උත්සාහ කරන්න. Try to live in the real world. Try to live in the real world. හරි එහෙනම් මේ වාක්‍ය 20 තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වුනේ. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා. ඉතින් මේ වාක්‍ය 20 හොඳට කියවන්න පුරුදු පුහුණු වෙන්න Tamanගේ එදිනදා කතා බහේදී භාවිතයට ගන්න උත්සාහ කරන්න. ඒ වගේම තවත් කෙනෙකුට ඉගෙන ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මොන හරි අදහසක් තියෙනවා නම් ඒ පිළිබඳවත් සඳහන් කරන්න. මාත් එක්ක මේ විදියට සරල සිංහලෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න මාගේ මේ YouTube channel එකත් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. අපි එහෙනම් ඊළඟට තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි.